ඔබ සියලු දෙනාටම අප සිහිපත් කරනවා මේ වැඩම වෙලා ඉන්නේ, වැඩම කරලා ඉන්නේ මේ වෙලාවේ ගෞරවනීය ආරාධනාවෙන් හිරු ටීවී සීල පාරමිතා වැඩසටහනේ කවි කියන අපේ හාමුදුරුවෝ. අපේ කවි හාමුදුරුවෝ තමයි මේ වැඩම කරලා තිබෙන්නේ. එහෙමනම් මේ ධර්ම දේශනාව ආරම්භ කරන්නට ප්‍රථමයෙන් දැහැත් වට්ටිය පූජා කරලා උන්වහන්සේට ආරාධනා කරන්න තමයි මේ සූදානම් වෙන්නේ බොහොම ගෞරවයෙන් යුතුව. අප කෙරෙහි අනුකම්පාවෙන් යුතුව මේ ධර්ම දේශනාව ආරම්භ කරන්නට කියලා තමයි පාද වන්දනීයාත්මකව මේ ආරාධනා කරනු ලබන්නේ. සාදු සාදු සාදු. හොඳයි, සාදු කියන්න. තවත් වතාවක් සාදු කියන්න. ආයෙත් කියන්න. දසත සිසාරා සාදු නාදයක් දෙන්න ලැබීමත් හොඳම කුසලයක් ලැබෙන්න නම් හොඳ මිහිරි කටහඬක් සාදු කියමු හයියෙන් තුන් සැරයක්.